හරි. ඊට පස්සේ දැන් අපි while looping ගැන කතා කරා. හරිද? while looping ගැන කතා කරා. while loop වලදී මොකක්ද දැන් අවුලක් නැහැනේ break keyword එක continue keyword එක. යොදන්නේ මොන වගේ tag වලද කියලා ටිකක් පොඩි අදහසක් එන්නේ. පොඩි අදහසක්. ටූටි එක. අර ප්‍රශ්න ටික කෝඩ් ටික කරාට පස්සේ තව ටිකක් තේරෙයි. ඒක සාකච්ඡා කරාම හොඳටම තේරෙයි. හරි. ඒ නිසා ඔක පොඩ්ඩක් යෙදීම් මොනවද කියලා දැනගන්න. යෙදීම් නැතුව ඉතින් අපි නිකන් ඔක ඉගෙන ගත්ත වැඩක් නැහැ නේ කොහෙද මේක දාන්නේ කියලා. right. ඊට පස්සේ for loop එකේදී අපි දන්නවා for කියන for loop එකේදී වෙන්නේ ඇත්තටම අපිට පුළුවන් for loop එක පාවිච්චි කරලා මොකක් හරි list එකක් හරි string එකක් හරි දිගේ යන්න. ඉවර වෙනකන් ඒක දිගේ යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට range කියන function එක දාලා අර while වලින් කරපු වැඩේ කරන්න පුළුවන්. එතකොට for එකයි while එකයි අතර වෙනස මොකක්ද? for එකේදී අර x සමානයි x + 1 කියන එක දෙන්න ඕනේ නැහැ. increment එක දෙන්න ඕනේ නැහැ. for loop එකේදී auto increment වෙනවා. එහෙනම් මෙන්න for loop එක පාවිච්චි කරන විදිහ එකක් තමයි for iterating var. ඒ කියන්නේ iterating variable එක. පුනර්කරණය වෙන variable එක in sequence මොකක් හරි sequence එකක් දිගේ. statement run වෙනවා. මේකට තේරෙන්නේ නැහැ. උදාහරණ දෙලොක්ක තේරෙන්නේ. fruits කියලා තියෙනවා මොකක්ද එකක්? මොකක්ද fruits කියලා තියෙන්නේ? data type එක. list එකක්. එතකොට ඔන්න fruits කියන data list එකේ හරි එහෙම list එකක් තියෙනවා fruits එක. ඊට පස්සේ මොකද කරන්නේ? for x in fruits. for loop එකක් run කරනවා. variable එකක් ගන්නවා. මොකද variable එක x ඉන්නෝනේ කාර්යක fruits වල. එහෙනම් fruits වල list එකේ තියෙන එක item එකෙන් item එක x වලට දා ගන්නවා. මොකද වෙන්නේ? fruits වල fruits කියන list එකක් අපි දන්නවා list එකේ items වෙන වෙනම තියෙන්නේ. මේ එක item එකෙන් item එක x වලට දා ගන්නවා. දානවා විතරක් නෙමෙයි දාන ගමන් මේක print කරනවා x. දැන් ඔන්න ඔය වගේ list එකක් දිගේ යන්න list එකක් දිගේ ඒකේ තියෙන items ටික ගන්න අපේ for loop එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම string එකක් දිගේ string එකක් පුළුවන්. string එකක් කියන්නේ අක්ෂර දාමයක්. නේද? for x in banana. දැන් for x in නයන්ත. එතන එක අකුරෙන් අකුර දා ගන්නවා මොකද x වලට. දාගෙන එක දෙන්නවා. හරිද? ආ වගේ examples වර්ග දීලා තියෙනවා කොහොමද? කරලා බලන්න. හරිද? ඒක තමයි ඔක හරියට වැටෙන්නේ. එතකොට මෙන්න මේ for loop එක භාවිත කරන එක ආකාරයක්. මොනවද? list එකක් දිගේ හරි එහෙම නැත්නම් string එකක් දිගේ හරි යන්න පුළුවන්. dictionary එකක් දිගේ යන්න පුළුවන්, tuple එකක් දිගේ යන්න පුළුවන්. මේ තියෙන item tagging එක නේද? list, dictionary, tuple, strings ඒවා ඔක්කොම අගයන් කිහිපයක් තියෙනවනේ නේ. අපි කියන්නේ මේ data list එකක් තියෙන්නේ නේ. list එකක් තියෙන්නේ. එතකොට අපිට for loop එකක් දාලා ඉවර ඔක ඉවර වෙනකන් යන්න පුළුවන්. ඒ සඳහා for loop එක තමයි වඩාත්ම හොඳ. for loop එක මොකද auto increment වෙනවා. එකින් එකට ඊළඟට පයින්නවා. ඉතින් හොඳයි. ඊළඟට අපි දැක්කොත් ඒක for එකත් එක්කත් අපිට break සහ continue කියන එක දාන්න පුළුවන්. දැන් මම මේක explain කරන්න යන්නේ නැහැ. break එකේ ආකාර දෙකක් දාලා තියෙනවා. ඔයාලට වෙනකක් පේනවා ඇති. output එකේ වෙනකක් පේනවා ඇති. ඒ වෙනස මොකක්ද කියලා හොයලා බලන්න. එතනින්. හරිද? continue කියන එකත් හොඳ දීලා තියෙනවා. break එකයි continue එකයි යොදා ගන්න වඩාත් හොඳ තමයි for loop එකත් එක්ක. අර increment එකකින් ඉන්න ප්‍රශ්නේ නැතුව ගිහලා අපිට ඕන විදිහකට නේද? දා ගන්න පුළුවන්. ඊළඟට for loop එක අපිට දාන්න පුළුවන් range කියන function එකක් එක්ක. for loop එක මම මේ ටික එවන්නද ඔයගොල්ලෝ ලියන්න මේ ටික එවන්න ඈ. හරි. for loop එක පාවිච්චි කරන්න පුළුවන් range කියන function එකක් එක්ක. range කියන function එක. එතකොට මේ තියෙන්නේ range කියන function එක මේ වරන් දෙකට අපි කියන parentheses කියලා parentheses ඇතුලේ අපිට දාන්න පුළුවන් parameters තුනක් තියෙනවා. parameter 30ක් තියෙනවාද? for x in range parameter තුනක් දාන්න පුළුවන්. පළවෙනි එකේ දාලා තියෙන්නේ 1යි. 6 කියලා දාලා තියෙනවා. එකක් දැම්මොත් ඒකේ අදහස තමයි ending value එක. loop එක end range එක x වල අගය බිඳුවෙන් පටන් අරන් default starting value එක බිඳුවෙන් පටන් අරන් 6 දක්වා හැබැයි 6 නැතුව. ඔය x in range 6 කිව්වම x වලට දා ගන්නවා බිඳුව 1 2 3 4 5 දක්වා දාගෙන ඒක print කරනවා. තේරුණා? for loop එකේ මතක තියාගන්න අර අවසාන හරිය ගන්න නැහැ. range එකේ අවසාන හරිය ගන්න නැහැ.
පැරාමීටර්ස් දෙකක් තියෙනවා නම් අපිට 1 2 කියලා පැරාමීටර්ස් දෙකක් දානවා නම් ඒකේ අදහස ස්ටාර්ටින් වැලියු එකයි එන්ඩින් වැලියු එකයි. ලූප් එකේදී x වල අගයන් වෙනස් වෙන්නේ 2 1 6 වෙනකම් 6 නැතුව. 2 3 4 5. හරිද? අපි දැම්මොත් එහෙම 3ක්. රේන්ජ් ෆන්ක්ෂන් එකත් එක්ක 3ක් දැම්මොත් කරා. ආරම්භක අගය, අවසන් අගය, පණින අගය, ස්ටෙප් වැලියු. දෙකේ ඉඳන් 30 වෙනකම් 3න් 3ට පැන පැන පෙන්නනවා. 3න් 3ට පයින්න ගමන් පෙන්නනවා. for x in range 2 to 30 by 3. දෙකේ ඉඳන් 30 වෙනකම් 3න් 3ට පැනලා යන්න ගමන් print කරන්නේ යන අගය. print x. එතකොට පැරාමීටර්ස් තුනක්. තේරුණා? for loop එක පාවිච්චි කරලා අපිට අර වගේ අර ලයිස්ට්ුවක් දිගේ ස්ට්‍රින්ග් එකක් දිගේ යන්නත් පුළුවන්. එහෙම නැත්නම් normal while loop එක වගේ repetition එකක් රන් කරන්නත් පුළුවන්. range කියන ෆන්ක්ෂන් එක දාන්න. ඒක range කියන ෆන්ක්ෂන් එක දානකොට අපිට එයාගේ පැරාමීටර්ස් තුනක් දාන්න දෙන්නේ පැරාමීටර්ස් තුන දාන විදිහ අපි දැනගන්න. ෆයින් එක දෙක කියලා આવුත් එහෙම නෑ 30 පෙන්නනවා නේ. පෙන්නන්නේ එයා 2 4 6 8 10 කොහොම ගිහිල්ලා ආව පෙන්නන්නේ 28 නවතිනවා. 28 නවතිනවා. අපි එන්ඩින් වැලියු එකක් දුන්නේ නැත්තම් එන්ඩින් වැලියු එකක් දුන්නේ නැත්තම් උතනදී එයා එන්ඩින් එකක් දැක්ක. හිතන්නකො මෙහෙම අපි ලිස්ට් එකක තියෙන අගයන් දිගේ යන්න දුන්නා කියලා හිතන්නකො. අපි දැන් එන්ඩින් වැලියු එකක් දෙන්නේ නැහැ. එතකොට ඒ තියෙන අවසාන එක දක්වා වෙන්න. ලිස්ට් එකක් ඇතුලේ ඕක කියන්නේ. මොකක්ද? ඔව් රේන්ජ් එකේ බෑ. රේන්ජ් එකේ නෙමෙයි මම කිව්වේ. ලිස්ට් එකක්ම කියනකොට අවසාන එක දක්වා යන්න පුළුවන්. අර ලිස්ට් එක අපි දෙන්නේ මතකද? ගේම් කොටුව ඇතුලේ ලිස්ට් එක තියෙන එහෙම දුන්නේ. එක්සයිසස් වගේ තියෙනවා අපි බලන්න තව. අවුට්පුට් එකේ නෙවෙයි හඳුන ගන්න. හරි. ඊට පස්සේ දැන් මේක දෙකෙන් තමයි පටන් ගන්න යන්නේ. දෙකෙන් පටන් ගන්නද දුන්නොත් දැන් දෙක දෙන්න නැතුව අපි 3යි 30යි දුන්නොත් මොකද වෙන්නේ? පුළුවන් දෙන්නද? සමාවදාන ඉනිෂියල් වැලියු එක දෙන්න නැතුව එන්ඩින් වැලියු එකයි ස්ටෙප් වැලියු එකයි දෙන්නේ. ඈ? ඒකත් ඉතින් බලන්න. කළා බලන්න දෙකෙන් පටන් ගන්නද බිඳුවෙන් පටන් ගන්නද? මුලට බිඳුව දාලා යන්න පුළුවන් නේද? නෑ නේද දැන් මෙයාට පැරාමීටර් දෙකක් දැම්මොත් එයා පළවෙනි එක ස්ටාර්ටින් එකයි දෙවෙනි එක එන්ඩින් එකයි දිහා හිතන්න. පුළුවන්. ඔව්. ඒ අපිට ඕන නම් මෙහෙම පුළුවන් දැන් ඕක මේ. ඍණ පැත්තට ඔක යන්නත් පුළුවන්. මුලට 30 දාලා ඊට පස්සේ දෙක දාලා ඍණ 3 දානවා. එතකොට 30 ඉඳන් දෙක යනවා ඍණ පැත්තට එනවා. ස්ටෙප් වැලියු එක ඍණ දානවා. එතකොට 30 27 24 එහෙම ගන්න පුළුවන්. ස්ටෙප් වැලියු එකට ඍණ දාලා අඩු වෙන පැත්තට එන්න දෙන්න පුළුවන්. අවරෝහණ දෙන්න. හරිද? එතකොට රේන්ජ් ෆන්ක්ෂන් එකට අදාළ උදාහරණ කීයක් තිබුණා? රේන්ජ් එකෙන් අදහස් පැහැදිලිද? එක්සැම්පල්ස් ටිකක් අපි කතා කරමු මේ පාස් පේපර්ස් වල තියෙන ප්‍රශ්න වලින්. මේක සාකච්ඡා කරමු. ඉතින් කරා. ඒක කරා. right. එහෙනම් අපි අදට එතනින් නවත්තමු. මේ ටික මම දාන්නම් ඔයගොල්ලෝ ලියා ගන්න. නිදහසේ ඔක මේ හිතන ගම ලියන්න. හරි? කෝඩ්ස් ටික. උදාහරණයක් දෙන්න ඕනේ එතකොට කොතන ඉඳන්ද? O එකේ ඉඳන් නේ. O එකේ ඉඳන් O එකේ යනවා. right. එහෙනම් අපි අනිත් දවසේ යමු.